හලෙලූයා. දෙවියන් වහන්සේට ස්තුති කරමු. අපි මේ වෙලාවේදී අපි නැගිට දෙවියන් වහන්සේට මේ කාලේ බාර කරලා යාච්ඤා කරමු. ස්වාමින් වහන්සේ අපිත් එක්ක ඉන්නවා. ආමේන්. ස්වාමින් වහන්සේගේ ආත්මය අපිත් එක්ක තියෙනවා. ස්වාමින් වහන්සේගේ පොරොන්දුව උන්වහන්සේ මේ වෙලාවේ අපිට සිහි කරවනවා. මගේ නාමයෙන් දෙදෙනෙක් හෝ තිදෙනෙක් යම් කිසි ස්ථානයක එක්සිත් වෙනවාද මං ඒ ස්ථානයේ වැඩ ඉන්නවා. ආමේන්. ස්වාමින් වහන්සේගේ ඒ ආත්මය අප තුළ තිබෙන නිසා අපි ප්‍රීතියෙන් උන්වහන්සේට මෙහෙ කරන්න යනවා, ප්‍රශංසා කරන්න ඕන. ස්වාමිනී, අපි ඔබට ස්තුතිවන්ත වෙනවා, අපි ඔබට මහිමය දෙනවා, අපි ඔබට ප්‍රශංසා දෙනවා. ඔබ වහන්සේගේ පොරොන්දුව ප්‍රකාර ඔබ මේ මොහොතේ අපි මැද්දේ ඉන්න නිසා ස්වාමිනී, ජේසුස් වහන්සේගේ නාමයෙන් අපි ඔබ වහන්සේට යාච්ඤා කරනවා. පියාණන් වහන්සේ, ශුද්ධාත්මනි, ඔබ වහන්සේගේ ආත්මය, ඒ ෂෙකයිනා මහිමය ස්වාමිනී මේ ගෘහයන් අපිවත් වසා ගන්න ස්වාමිනී. අපි ස්වාමිනී විවිධ ස්වාමිනී මානසික තත්ත්වයන් තුල මේ වෙලාවේ ඉන්නවා. ස්වාමිනී අපිට අභියෝගත් එක්ක අපි මෙතන ඉන්නවා. ස්වාමිනී ලෝකේ තියෙන පීඩාවත් එක්ක අපි මෙතන ඉන්නවා. නමුත් ඔබ වහන්සේ අපිත් එක්ක ඉන්නවා. ස්වාමිනී ඔබ වහන්සේ කුණාටුවේදී අපිත් එක්ක ඉන්නවා. ගිනි මැද අපිත් එක්ක ඉන්නවා. අපි ඔබට මහිමය දෙනවා. මක් නිසාද දෙවියන් වහන්සේගේ ප්‍රේමයෙන් අපිව වෙන් කරන්න මේ කිසි දෙයකට බැරි නිසා. හලෙලූයා. ස්වාමිනී දැන්.